තුනුරුවන් සරණයි මා පුතාලා. වෙද ආච්චි ඔන්න ආවා මා පුතාලට තව බෙහෙතක් අරගෙන. බලන්න මා පුතාලා කී දෙනෙකුට නම් උදේට කෝච්චිය වගේ කිවිසි එන ලෙඩේ තියෙනවද කියලා. ඒකට කියන්නේ මා පුතේ පීනසේ කියලා. මේ පීනසෙත් එක එක වර්ග තියෙනවා. මේ කොයි එකට වුණත් හොදත් බෙහෙතක් තමයි මං අබ මා පුතාලට කියලා දෙන්නේ. ගන්න ගොටු කොළ මිටක්, ඒ වගේම රතු ලුණු ගෙඩි කීපයකුත් සුද්ද කරලා ගන්න. දැන් මේ ගොටු කොළයි රතු ලුණුයි එකට දාලා හොඳට කොටා ගන්න ඕනේ. ඉස්සර නම් අපි වංගෙඩියෙන් කෙටුවා. දැන් නම් මා පුතා බ්ලෙන්ඩර් එකේ දාලා ග්‍රයින්ඩ් කරගන්නත් පුළුවන්. දැන් මේ ටික හොඳට මිරිකලා ඉස්මු ටික ගන්න මා පුතාලා. මා පුතාලා මේ ඉස්මඩු කොප්ප භාගයක්වත් තියෙන්න ඕනේ. උදේම හිස් බඩට මේක බොන්නත් ඕනේ. බලන්න මෙහෙම දින කීපයක් ගොටුකොළ රතු ලුණු ඉස්ම බීලා පීනසේ අඩු වෙලාය. ආ පුතාලා මං අදට ගෙනින් එන්න මේ වීඩියෝ එක අනිත් අයට බලන්න ෂෙයා කරන්න. මා පුතාලට තුනුරුවන් සරණයි.